ඔයාලා හැමෝම මාම්ස් කිචන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අලුත් රසයකින් පිට්ටු බම්බු නැතුව ලේසියෙන් හදාගන්න පුළුවන් පිට්ටු රෙසිපියක්. අපි දැන් බලමු මේ මසාලා පිට්ටු හදන්නේ කොහොමද? කොහොමනම් කරන්නේ මොනවද කියලා. පෙතහාල් පිටි ග්‍රෑම් 200ක්. ඔයාලට ඉන්දියාප්ප පිටි ගන්නත් පුළුවන්. ගාගත් පොල් ග්‍රෑම් 100ක්. ලුණු රස අනුව. වතුර අවශ්‍ය ප්‍රමාණයට. සිහින්න කපාගත් මධ්‍යම ප්‍රමාණයේ බීලු උණු ගෙඩියක්. සිහින්න කපාගත් අමු මිරිස් කරල් 2ක්. සිහින්න කපාගත් කරපිංචා කොළ ස්වල්පයක්. කෑලි මිරිස් තේ හැන්දක්. මිරිස් කුඩු තේ හැඳි භාගයක්. කහ කුඩු තේ හැඳි 4න් එකක්. අබෑට තේ හැඳි 4න් එකක්. පොල් තෙල් මේස හැන්දක්. මුලින්ම පිට්ටුව හදාගන්න භාජනයට හාල් පිටි, පොල්, රසායනික ලුණු එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. හොඳින් කලවම් කරගත්තට පස්සේ වතුර ටික ටික එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. පොල් වල තෙත ගතිය වැඩි නම් වතුර අඩුවෙන් එකතු කරගන්න. ඔයාලා පිට්ටුව අනා ගන්නකොට මේ විදියට ඇඟිලි තුඩු වලින් ඔයාලා පිට්ටුව අනා ගන්නකොට මේ විදියට පොඩි කැට හිටින්න හදාගන්න. පිට්ටුවේ පදම අතර ටිකක් අරගෙන මේ විදියට ගුලි කරලා බලන්න. මේ වගේ ගුලියක් වගේ තියෙනවා නම් පිට්ටුවේ පදම හරි. දැන් හදාගත් පිට්ටු මිශ්‍රණය පැත්තකින් තියාගන්නවා. ඊළඟට තෙම්පරාදුව හදාගන්න තෙල් දාගත් භාජනය ලිපේ තියාගෙන ගින්දර අඩුවෙන් දාගන්නවා. තෙල් රත් වුණාට පස්සේ අබ, කරපිංචා, ලුණු, අමු මිරිස්, රසායනික ලුණු එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ කහ කුඩු, කෑලි මිරිස් කුඩු එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. දැන් තෙම්පරාදුව හදාගත්තා ලිපින් ඉවත් කරගන්නවා. කලින් හදාගත් පිට්ටු මිශ්‍රණයට හදාගත් තෙම්පරාදුව එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. පිට්ටු මිශ්‍රණය දාගන්න තෙල් ගාගත් කෙසෙල් කොලයක් දාගෙන ට්‍රේ එක ලෑස්ති කරගත්තා. දැන් පිට්ටු මිශ්‍රණය ට්‍රේ එකට දාගන්නවා. ඊළඟට රයිස් කුකර් එකේ වතුර උතුරවා ගත්තට පස්සේ පිට්ටුව ස්ටීම් කරගන්නවා. ඔයාලට ස්ටීමර් එකේ ස්ටීම් කරගන්නත් පුළුවන්. විනාඩි 10කට පස්සේ පිට්ටුව තැඹිලා තියෙනවා. පිට්ටුව තැඹිලාද කියලා ඔයාලට සුවඳින් දැනගන්න පුළුවන්. පිට්ටුව තැඹිලා නම් අතින් ඇල්ලුවාම අතේ ඇලෙන්නේ නැහැ. ඔයාලට මේ විදිහට පිට්ටු හදාගත්තාම වෙනම කරි වර්ග හදාගන්න ඕන වෙන්නේ නැහැ. මේ විදිහටම කෑමට ගන්න පුළුවන්. ඔයාලත් මේ විදිහට පිට්ටු හදලා රස බලන්න. ඔයාලා මගේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මගේ channel එක තවම subscribe කරලා නැත්නම් subscribe කරන්න.